Mercedes-Benz SLK. I think sports lightweight ස්පෝටි කාර් එකක් විදිහට තමයි මෙන්න මේ Mercedes-Benz SLK එක මාකට් එකට එන්නේ. ඉතින් බැලුවටම two-door hard top convertible එකක් තියෙන බොහොම ලස්සන විදිහේ කාර් එකක් ගැන තමයි අද රියසවනේ අපි ඕගොල්ලෝ ඉස්සරහට අරගෙන ඇවිල්ලා තින්නේ. ඉතින් බැලුවට අපි දන්නවා බ්‍රෑන්ඩ් එක මොකක්ද කියලා හැමෝම දන්න දේ රියසවනේ අපි හැමදෙස්සම ලෑස්තිලා ඉන්නේ. අපිට එදිනෙදා හම්බෙන වාහන වගේම මෙන්න මේ වගේ අපිට හීනයක් කියලා තියෙන ඩ්‍රීම් එකක් කියලා තියෙන අපි හැමෝම අනිවාර්යෙන් දෙපාරක් හැරිලා බලන විදිහේ වාහන ඕගොල්ලෝ ඉස්සරහට අරගෙන ඉන්නේ. ඉතින් කතා කරන දේවල් කීපයක්ම තියෙනවා. ඉතින් වාහන සිහිනය ඕගොල්ලන්ට බරක් වෙන්නේ නැතුව ඉෂ්ට කළ දෙන ලංකාවේ තියෙන එකම සෙවන රියසවන සමගින් මම නිපුල් දෙමින්ද අපි අද කතා කරමු මොකක්ද මේ Mercedes-Benz SLK 200 කියන්නේ කියලා. Mercedes-Benz SLK 200. ඉතින් මම වාහනේ බැහැලා එනකොට මම කිව්වා මේ ස්පෝර්ට්ස් ලයිට් වේට් එහෙම වචන දෙකක්. ඉතින් මේ SLK කියන එකට අන්න ඒ වගේ නොමිකල් ස්ට්‍රක්චර් එකක් තමයි ඒ දවස්වල තිබ්බේ. ඉතින් මේකේ අපිට කියන්නේ ස්පෝර්ට් කාර් එකක්, ලයිට් වේට් කාර් එකක්, ඒ වගේම 2 seater කාර් එකක් කියන තමයි මේ SLK කියන එකෙන් අපිට ඇත්තටම අරන් දෙන එළියට අරන් දෙන මීනින් එක වෙලා තියෙන්නේ. ඉතින් මේ වාහනේ අපිට 1996 ඉඳන් අද වෙනකන් ජෙනරේෂන්ස් 3ක් විතර බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ ජෙනරේෂන්ස් 3න් 2016 දී මේ Mercedes-Benz කට්ටියගේ අලුත් නොමිකල් ස්ට්‍රක්චර් එකට අනුව SLC කියලා මේ කාර් එකේ අලුත් ෆේස් ලිෆ්ට් එකක් එමෙතන මේකේ අලුත් කාර් එකක් අපිට බලා ගන්න හම්බ වෙනවා. ලංකාවේ මාකට් එකෙත් බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ SLK එකෙන් SLC එකට එනකොට හරියටම බැලුවොත් එහෙම දැන් අද කාලේ වර්තමාන වාහනවල නැත්නම් වර්තමාන Mercedes-Benz වාහනවල ඒගොල්ලෝ වාහන නම් කරන විදිහක් තියෙනවා. ඉතින් මේකේ මේ SLC කියලා කියන්නේ C class එක අනුසාරයෙන් හැදිලා තියෙන ස්පෝර්ට්ස් ලයිට් වේට් 2 seater roadster කාර් එකක් කියන එක. ඉතින් අන්න ඒ කාර් එක 2011 ජෙනරේෂන් එකේ 2011 ඉඳන් බලා ගන්න පුළුවන් වෙච්ච වාහනේ තමයි අද අපි ඕගොල්ලන්ට අරගෙන ආලා තියෙන්නේ. ඉතින් මේ වාහනේට SLC නෙමෙයි SLK කියලා තමයි හඳුන්වන්නේ. ඉතින් ඔන්න ওই විදිහට තමයි වාහනේ බේසික් ඉන්ට්‍රොඩක්ෂන් එකක් විතර බලා ගන්න හම්බෙලා තියෙන්නේ. ඉතින් obviously Mercedes-Benz German technology එකත් එක්ක ඇවිල්ලා තියෙන මේ වාහනේ සුපුරුදු පරිදි අපි වාහනේ performance මොන වගේද කියලා බලලා වාහනේ වටේ රවුමක් කියලා බලමු. මොකක්ද මේ SLK කියලා අපි අනිවාර්යෙන් පාරතොටේ දැක්කොත් දෙපාරක් හැල්ලා බලන මේ වාහනේ ඇත්ත කතාව මොකක්ද කියලා. ඉතින් අපි මේ sexy roadster එකේ performance ගැන කතා කරන් පටන් ගන්න කිව්ව හින්දා අපි මෙන්න මේ දිග bonnet එක open කරගෙන බලමු. ඉතින් මේකේ අපිට අර normal අපේ traditional වාහන වල වගේ මෙහෙම දාන්න දෙයක් නැහැ. auto මෙහෙම lift වෙන විදිහට තමයි තියෙන්නේ. ඉතින් මෙන්න මේ වගේ තමයි එන්ජින් බේ එක බලා ගන්න පුළුවන් වෙන. ඉතින් සාපේක්ෂව normal මේ වගේ ස්පෝර්ට් කාර්ස් වල බලා ගන්න හැමෝට වඩා ටිකක් සාපේක්ෂව ටිකක් ලොකු වාහනයක එන්ජින් එකක් තියෙනවා වගේ තමයි අපිට ඇත්තටම තියෙන්නේ. ඒ හින්දා තමයි මෙන්න මේ ෆ්‍රන්ට් එක එහෙම නැත්නම් මේ නෝස් එක ටිකක් දික් විදියට අපිට හම්බ වෙලා තියෙන්නේ. ඉතින් SLK කියන මේ නමේ කොමන් විදියට ආවොත් එහෙම අපිට 1.5 litre normal inline 4 engine එකේ ඉඳන් 5.4 litre V8 engine එකක් වෙනකම් ලොකු පරාසයකට විහිදිච්ච වාහන කීපයක්ම බලාගන්න හැකියාවක් හම්බෙලා තිනවා. ඉතින් ලංකාවේ ඒ වගේ හයි එන්ජින් කැපැසිටි තියෙන වාහන බලා ගන්න අමාරුයි. ඉතින් ලංකාවේ ගොඩම බලා ගන්න පුළුවන් ඉන්නේ මෙන්න මේ එන්ජින් වේරියන්ට් එක තියෙන. ඉතින් මොකද්ද මේ එන්ජින් එක කියලා බැලුවොත් එහෙම මේක 1.8 litre inline 4 turbo charge engine එකක් තමයි මෙන්න මේ අපිට මේ SLK 200 කියන මෙන්න මේ වේරියන්ට් එකෙන් බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් අපිට Mercedes-Benz තාක්ෂණයෙන් ඒගොල්ලෝගේ ටෙක්නොලොජි එකත් එක්ක මේ comfortable
වාහනයක ස්පෝටි එජ් එක ගන්න පුළුවන් විදිහේ එන්ජින් එකක් විදිහට තමයි මෙන්න මේ එන්ජින් එක අපිට බලා ගන්න හම්බෙන්නේ. ඉතින් මෙන්න මේ එන්ජින් එකෙන් අපිට 181 horse power එක 250 newton meter torque එකක් නිපදවීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම 0 to 100 යන ඉතින් 7.3 seconds වගේ ඉතාමත් කුඩා කාලයක් තමයි වැය වෙන්නේ. ඉතින් ඒ වගේම මේ වාහනය ස්පෝර්ට්ස් එක්සිකියුටිව් රෝඩ්ස්ටර් එකක් කියන අන්න ඒ කැටගරි එකට ඉන්ක්ලූඩ් වෙන හින්දා මේකේ ෆියුල් කන්සම්ප්ෂන් එක ටිකක් හොඳ මට්ටමක තියෙන්න ඕනේ. ඉතින් ඒ හින්දා මේ වාහනය නෝමල් අපේ නැත්තම් කොළඹ නැත්තම් නගර ප්‍රදේශවල නැත්තම් අපේ එදිනෙදා වැඩ කටයුතු වලට යනකොට සාමාන්‍යයෙන් 12 kilometers per liter වගේ average fuel consumption එකක් වගේම අපිට හයියෙන් යන නැත්තම් කොළඹ පිට normal විදිහට යනකොට සාමාන්‍ය 15 kilometers per liter වගේ අන්න ඒ වගේ average fuel consumption එක ලබා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් සම්පූර්ණ full tank කරන්න අපිට සාමාන්‍යයෙන් අද දවසේ fuel prices උත් එක්ක සාමාන්‍ය රුපියල් 15000ක විතර මුදලක් වියදම් කරන්න වෙනවා වගේම මේ වාහනය මෙන්න මේ වගේම හොඳ කන්ඩිෂන් එක තියාගන්න අපි හැම කිලෝමීටර් 10000කටම සැරයක් අපිට සාමාන්‍ය රුපියල් 35000 40000 විතර අතර මුදලක රිපෙයාර් එකක් එහෙම නැත්නම් සර්විස් කොස්ට් එකක් විදියට මේ වාහනේ අපිට බලා ගන්න හම්බ වෙනවා. ඉතින් වාහනේ නිපද වෙන බලය rear wheels වලට තමයි යන්නේ. ඉතින් මේක rear wheel vehicle එකක් වගේම 7 speed 7G Stonic කියන ඒගොල්ලොන්ගේ ඒ ට්‍රාන්ස්මිෂන් එක තමයි වාහනේ බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙන්නේ. ඉතින් ඔන්න ඔය ටික තමයි බේසිකලි අපිට performance ගැන කතා කරන් තියෙන්නේ. එහෙමම මෙන්න මේ ලස්සන sexy වාහනය මොකද්ද exterior කියලා අපි රවුමක් දාලා බලමු. හරි ඉතින් අපිට දැන් කතා කරන් තියෙන වාහන exterior එක ගැන. ඉතින් බැලුමට ඕන එක්කෙන මම ඉස්සෙල්ලා කිව්වා වගේ දෙපාරක් හැරලා බලන විදිහේ ඩිසයින් එකක් අනිවාර්යයෙන්ම තියෙනවා. ඉතින් Mercedes Benz කිව්වම කොහොමද මේ ඩිසයින් කියන ෆැක්ට් එකට ආවම හැමදෙස්සම උඩින්ම ඉන්න මැනුෆැක්චරර් කෙනෙක් විදිහට අපිට අනිවාර්යෙන් අඳුනන්න පුළුවන්. ඉතින් මේ ස්පෙસિෆික් වාහනයට ආවම අපිට අර රෝස්ටර් එකකට ගැලපෙන විදිහේ ඩිසයින් එකක් අපිට බලා ගන්න හැකියාවක් හම්බෙලා තිනවා. ඉතින් Mercedes Benz intelligent light system එක තමයි හම්බෙලා තින්නේ. ඉතින් ඔයා මේ වාහනේ ස්ටියර් කරනකොට මෙන්න මේ තියෙන මේන් ලයිට් එකත් ඔයත් එක්කම ස්ටියර් වෙනවා. ඉතින් එතකොට අපිට හැමතිස්සෙම අර වාහනේ ඩ්‍රයිව් කරනකොට කිසිම වෙලාවක කැඩෙන්නේ නැති විදිහේ ලයිට් බීම් එකක් ඉස්සරහට දීලා අපේ ඉස්සර රැට යනකොට විව් එක ඒ විදිහට ලස්සන අරන් දෙන්න පුළුවන් විදිහේ ලයිට්ස් තමයි අපිට හම්බෙලා තියෙන්නේ. ඊට අමතරව මෙන්න මේ වගේ ලස්සන ලයිට් එකක් හම්බෙලා තිනවා. අපි day time running lights විදිහට. ඊට අමතරව අපිට මම අර ඉස්සෙල්ලා වගේ සෑහෙන දිග නෝස් එකක් අපිට හම්බෙලා තියෙනවා. ඉතින් සයිඩ් විව් එකෙන් කතා කරනවා මම ඒක ගැන හොඳට කතා කරන්න. ඉතින් අපිට Mercedes Benz logo එක මෙතන සහ මෙන්න මේ විදිහට බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඒ වගේම මෙන්න මේ වගේ හොඳ වයිඩ් ග්‍රිල් එකක් තියෙනවා. ඒකෙන් මේ උඩ කෑල්ල සම්පූර්ණ එයා ඉන්ටේක් එකක් විදිහට තමයි වැඩ කරන්නේ. ඒ වගේම පල්ලෙහා ටික ස්ටයිලින් විදිහට තමයි බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙන්නේ. ඉතින් ඊට පල්ලෙහානොත් අපිට මෙන්න මේවත් එයා වෙන්ස් විදිහට තමයි ඒ කියන්නේ ඇක්චුවල් වර්කින් එයා වෙන්ස් විදිහට තමයි තියෙන්නේ. ඊට අමතරව මෙන්න මේවා ස්ටයිලින් වෙන්ස් විදිහට අපිට බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් අපිට ටෝ හුක් එකට අදාළ ඒ පොයින්ට් එක මෙතනින් බලා ගන්න පුළුවන්. වගේම වාහනය මෙන්න මේ අපි වයිපර්ස් පාවිච්චි කරන වෙලාවට අපේ හෙඩ් ලැම්ප්ස් උත් ක්ලියර් කරගන්න නැත්නම් ඒවත් මේ වෙන විදිහට මෙන්න මෙතනින් මෙහෙම ස්ප්‍රින්කල් කරන විදිහේ ඒවා දෙකක් අපිට මෙන්න මෙතනින් බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් අර මේ බොහොම සරල yet elegant එහෙම නැත්නම් ක්ලාසි විදිහේ ඩිසයින් එකක් තමයි වාහනේට හම්බ වෙලා තියෙන්නේ. ඉතින් ඔන්න ඔය වගේ බේසික් දේවල් තමයි අපිට ගොඩක්ම කතා කරන් තියෙන්නේ. හැබැයි 2011 වාහනයක් හින්දා අද වාහනයක බලා ගන්න පුළුවන් විදිහේ නියන් 360 sensors ඒ වගේ දේවල් අපිට පොඩ්ඩක් ඇත්තරම බලා ගන්න හැකියාව එහෙම නැත්නම් ෆ්‍රන්ට් කැමරා ඒ වගේ ගොඩක් දේවල් අපිට බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඉතින් ස්පෝර්ටි වාහනයකින්ද තරමක් ලෝ. හැබැයි මේ වාහනය අපිට කියනවා වගේ 150 mm විතර නැත්නම් මේ වියතක දුරක් විතර නැත්නම් 150 mm වගේ ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එකක් එක්ස්ට්‍රානුත් හම්බෙලා තියෙන හින්දා අපේ ටිපිකල් වාහන වල තියෙන ඒ ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එක මේ වාහනට අපිට බලා ගන්න පුළුවන්. වගේම ලංකාවේ තියෙන පාරවල් වල කිසිම ප්‍රශ්නයක් නැතුව යාගෙන මේ හැකියාව මෙන්න මේ SLK 200ට හම්බෙලා තියෙන. ඉතින් අපි එහෙමම වාහනේ සයිඩ් වීව් එක ගැන කතා කරමු. ඉතින් වාහනේ සයිඩ් වීව් එකට ආවම අපිට අර ලස්සන රෝඩ්ස්ටර් එකක තියෙන ඒ ඩිසයින් එකේ විදිහටම හම්බෙලා තිනවා. ඉතින් අපිට අර මේ Mercedes Benz SLS වගේ high performance නැත්නම් මේ දවස්වල නැත්නම් මේ 2010 11 ඒ රේන්ජ් එකේ ආපු SLS කියන්නේ මේගොල්ලෝෙන් ගන්න පුළුවන් ගල් වින්ග්ස් තියෙන absolute beast කෙනෙක්. ඒ කියන්නේ හරියට බැලුවොත් එහෙම අපි හැමෝගෙම ඩ්‍රීම් එකක් කියන. ඉතින් ඒ වගේම පොඩි ලුක් එකක් දෙන්න පුළුවන් විදිහට තමයි මෙන්න මේ SLK එක බිල්ඩ් කරලා තියෙන්නේ. ඉතින් ඒකටම හරියන විදිහ මෙන්න මේ වගේ වෙන්ස් දෙකක් නැත්නම් හූඩ් එකකට මවුන්ට් කරලා තියෙන මෙන්න මේ වගේ වෙන්ස් දෙකක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අර මේ ඒකටම ගැලපෙන විදිහ ස්ටයිලින් අපිට මෙන්න මේ විදිහට බලා ගැනීමේ හැකියාව හම්බෙලා තියෙනවා. ඉතින් අපිට 16 inch wheels තමයි හම්බෙලා තියෙන්නේ. ඉතින් මේක සාමාන්‍යයෙන් normal අපිට මේකට හම්බෙන wheel එකමයි තියෙන්නේ. ඉතින් මේක අපිට customize කරගන්න පුළුවන්. ගොඩක් කට්ටිය ඉන්නවා මේක 20 inch පව දාලා low profile කරන කට්ටිය. ඉතින් එහෙම කට්ටිය තියෙනවා. ඉතින් මේ වාහනේ අර ගොඩක් elegant ගතිය තියෙන හින්දා මේ වාහනය මේ තියෙන විදිහට මුණත් ලස්සනයි කියන දේ හොඳම සාක්ෂිය තමයි මේ අද අපි ඔයගොල්ලන්ට අරන් ඉන්න තියෙන මෙන්න මේ SLK 200 එක. ඉතින් අපි ඒත් එක්කම පිටිපස්සට යමු.
කන්වර්ටිබල් වාහනයක්. ඒ හින්දා අපිට පිලර්ස් මුකුත් හම්බෙන්නේ නැහැ. ඒකට හරියන මෙන්න මේ වගේ දොරක් තමයි හම්බෙන්නේ. ඉතින් දොරේ අපිට මෙන්න මෙතනින් වින්ක මිරර් හම්බෙලා තිනවා. ඒත් එක්කම හොඳ ඕපනින් එකක් තියෙනවා. කිසිම ප්‍රශ්න නැතුව ඕනම සයිස් එකක පුද්ගලයෙක්ට ඇතුල් වීමේ හැකියාවක් කිසිම ප්‍රශ්න නැතුව හම්බෙලා තියෙනවා. ඉස්සරහින් වගේම හොඳ ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එකක් අපිට පැත්තෙනුත් මෙන්න මේ විදිහට හම්බෙලා තියෙනවා. ඉතින් අපි වාහනේ අරගෙන පාරේ යනකොට අපි බලමු මොන වගේද වාහනේ ඩ්‍රයිවිං ප්ලෙෂර් එක කියලා. ඉතින් ඒත් එක්කම අපිට හම්බෙන්නේ soft top convertible එකක් නෙවෙයි. අපිට හම්බෙන්නේ hard top convertible එකක්. ඉතින් අපිට වාහනේ කන්වර්ට් කරන් පස්සේ ඇත්තටම රූෆ් එකක් තියෙන විදිහට නැත්තම් මේ කැනොපීස් නැත්තම් කාපට් වගේ නැත්තම් මොන හරි ටෙන්ට් එකක් වගේ නැතුව ඇක්චුවල් වහලයක් තමයි අපිට මෙන්න මෙතනින් බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙන්නේ. මම මෙන්න මෙතනටම ඉන්ක්ලූඩ් කරන්නම් වාහනේ කන්වර්ට් වෙන එකේ වීඩියෝ එකක්. ඉතින් බොහොම ලස්සනයි. ඉතින් ඔයාට සන්ඩේ ඩ්‍රයිව් එකකට නැත්තම් වීකෙන්ඩ් එකක චිල් එකේ යන්න ඕන මේ වගේ වාහනයක් ඉතින් අනිවාර්යයෙන්ම ගෙදර තියෙන්න ඕන කියලා මම හිතන්නේ. අනිවාර්යයෙන් මම කියන්න ඕන දෙයක්. ඉතින් ඒත් එක්කම අපිට පිටිපස්සට එන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ අපිට මෙන්න මේ හෙඩ්රස් දෙක නැමෙත මේ සීස් දෙකෙනුම පස්සට ඇවිල්ලා ඒකටම හෙඩ්රස් වෙන විදිහට මෙන්න මේ වගේ දේවල් බලන්න පුළුවන්. මේ ඔක්කොම ස්ටයිලින් වෙනුවෙන් තමයි තියෙන්නේ. ඉතින් වාහනය කන්වර්ට් කරලත් මම පෙන්නන්නම් කොහොමද මේ වාහනය කන්වර්ට් වුණායින් පස්සේ බොඩි එක තියෙන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි වාහනේ කන්වර්ට් කරාම දෙන්නේ. මෙන්න මේ වගේ අපිට හાર્ඩ් ટોප් එකක් තමයි බලා ගන්න තියෙන්නේ. ඉතින් මේ හાર્ඩ් ટોප් එක සම්පූර්ණයෙන්ම කන්වර්ට් වෙලා මෙන්න මේ බූට් ඒරියා එකට තමයි යන්නේ. ඉතින් ඒ ඇරෙන්න අපිට අර කූපේ ස්ටයිල් එකක් තියෙන විදිහේ වාහනයක් විදිහට තමයි මේක නෝමල් ආට තියෙන්නේ. ඉතින් කන්වර්ට් කරාම මොන වගේද කියලා ඕගොල්ලෝ දැන් චුට්ටකට කලින් දැක්කා. ඉතින් ඒත් එක්කම අපි වාහනේ පිටිපස්ස ගැන කතා කරන්න පටන් ගමු. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපේ වාහනේ රියර් view එක බලන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඉස්සරහට සාපේක්ෂව ටිකක් කොට විදිහට තමයි තියෙන්නේ. ඉතින් මේක අර මම කිව්වා වගේ ස්පෝර්ට් ලයිට් වෙට් ෂෝට් කියන අන්න ඒ කන්සෙප්ට් එකට බිල්ඩ් වෙච්ච වාහනේ ප්ලැට්ෆෝම් ඒ වගේ ප්ලැට්ෆෝම් එකක් තමයි වාහනේ තියෙන්නේ. ඉතින් ඒ හින්දා තමයි මෙන්න මේ වගේ දේ බලන්න පුළුවන් වෙන්නේ. මම ඉස්සෙල්ලා කිව්වා වගේ අපිට හાર્ඩ් টොප් එකක් තියෙන්නේ. ග්ලාස් රියර් වින්ඩ්ෂීල්ඩ් එකක් තියෙන්නේ. ඉතින් අපිට නෝමල් ලස්සන වාහනේට ඉතින් අමුතුවෙන් මට කියන්න දෙයක් නැහැ. ඔයගොල්ලෝ බැලුව ගමන් ලස්සනට පේනවා වාහනේ. ඒ විදිහටම ගැලපෙන විදිහේ ටේල් ලැම්ප්ස් දෙක අපිට බලා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ සෙන්ටර් මවුන්ටඩ් තවත් බ්‍රේක් ලයිට් එකක් එහෙම නැත්නම් රියර් ලයිට් එකක් අපිට බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඊට අමතරව මෙන්න මේ වගේ එක්සෝස් දෙකකුත් අපිට බලා ගන්න පුළුවන් වෙනවා. මොකද ඔබ්වියස්ලි මේක ස්පෝර්ට්ස් කාර් එකක් හින්දා. ඉතින් අපිට සාමාන්‍යයෙන් SLK 200 කියලා තමයි එන්නේ. ඉතින් මේක මේ වාහනේ ඕන විසින් තමයි රීබැච් කරලා තියෙන්නේ. ඉතින් ඒත් එක්කම අපි බූට් ස්පේස් එකට යමු. බූට් ස්පේස් එකට ගියාම මෙන්න මේ වගේ තමයි අපිට ඇත්තටම කිව්ව බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක අපිට 300 ලීටර් බූට් ස්පේස් එකක් හම්බෙනවා. ඔයා කන්වර්ට් කරන්න නැති වෙලාවට මෙන්න මේ වගේ ඒරියා එකකට ඕගොල්ලන්ට දාගන්න පුළුවන් වෙනවා. වගේම අපිට ළඟට ආවම අපිට මෙන්න මේ වගේ ස්පෙයා වීල් එකකුත් මෙන්න මෙතනින් බලා ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් අපිට දැන් වාහනේ කන්වර්ට් කරන්න ඕන වුණාම මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ වාහනේ කන්වර්ට් වෙන්න ඕන තැනක් තියෙනවනේ. ඉතින් ඒ වෙනකොට අපි මේ වාහනක හැමතිස්සෙම මෙහෙම පල්ලෙහාට දාලා තමයි තියෙන්න ඕනේ. මොකද මේක නැවිලා මේක එන්නේ මෙන්න මෙතනට. ඉතින් දැන් රූෆ් එක කන්වර්ට් කරලා තියෙන්නේ. ඉතින් මම මේක ඇරියම මෙන්න මේ වගේ තමයි අපිට හම්බෙන්නේ. ඉතින් අපේ මේ රූෆ් එක සම්පූර්ණයෙන් මෙන්න මෙතනට තමයි කන්වර්ට් වෙලා බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙන්නේ. ඉතින් එතකොට පොඩ්ඩක් සාමාන්‍යයෙන් ඇතුළේ තියෙන දේවල් එළියට ගන්නත් එළියේ තියෙන දේවල් ඇතුළට ගන්නත් තමයි. ඉතින් එහෙම වුණාම හැමතිස්සෙම වාහනේ කන්වර්ට් කරලා තමයි අපිට දාන දෙයක් මේක ඇතුළට දාන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔන්න ඔය ටික තමයි මේන්ලිම අපිට වාහනේ එක්ස්ටීරියර් එක ගැන කතා කරන් තියෙන්නේ. අපි බලමු මෙච්චර ෆැන්සි එක්ස්ටීරියර් එකක් තියෙන වාහනේ ඉන්ටීරියර් එක මොන වගේද කියලා. හරි. ඉතින් අපි දැන් වාහනේ ඉන්ටීරියර් එක මොන වගේද කියලා බලමු. ඉතින් මෙන්න මේ වගේ රෙඩ් ඉන්ටීරියර් එකක් තියෙන බොහොම ලස්සන ඉන්ටීරියර් එකක් තමයි අපිට හම්බෙන්නේ. ඉතින් මම වාහනේ ස්ටාර්ට් කරගෙන මෙන්නම්. ඉතින් ඔන්න ඔය වගේ තමයි වාහනේ ස්ටාර්ට් වෙන්නේ. ඉතින් අර ලොකු සද්ද බද්ද මොකුත් නැහැ. ඉතින් අපිට ඕන නම් මේකට එක්සෝස් කරලා පොඩ්ඩක් ඒ වගේ සද්දයක් දාගන්න බැරි කමක් නැහැ. හැබැයි මෙන්න මේ වගේ තමයි තියෙන්නේ. ඉතින් බොහොම ෆැන්සි මේක අර ස්පෝර්ට් කාර් එකක් වුණාට කම්ෆර්ටබල් කියන අන්න ඒ දේ තමයි අපිට මුලින්ම ආම තියෙන්නේ. ඉතින් අපිට මෙන්න මේ වගේ බකට් සීට්ස් හම්බෙලා තියෙනවා. ඉතින් මම ඔක්කොම ඩීටේල් බයි ඩීටේල් මම එන්නම්. ඉතින් මුලින්ම වාහනේ බිල්ඩින් ක්වොලිටි එක ගත්තාන් පස්සේ අපිට හොඳ ලෙදර් රැප් ස්ටියරින් වීල් එකක් තියෙනවා. හැමතැනම අපිට අර ටිපිකල් Mercedes Benz වාහනයකින් බලා ගන්න පුළුවන් වෙන විදිහේ හයි ක්වොලිටි මැටීරියල්ස් තමයි වාහනේ පුරාවටම අපිට බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙන්නේ. මේක 2011. දැන් අවුරුදු 10කට වැඩි පරණයි. හැබැයි තාමත් මේ වාහනේ මම හිතන්නේ දැන් කිලෝමීටර් 50000කට ආසන්න වෙන දුවලා තියෙනවා. හැබැයි ඉතින් තාම වුණත් අර අලුත් පෙනුම අර Mercedes Benz කියන පෙනුම සහ ඒ ෆීලිං එක අපිට ඒ විදිහටම හම්බ වෙලා තියෙනවා. හරි. ඉතින් අපි එහෙමම වාහනේ ගැන ඩීටේල් බයි ඩීටේල් කතා කරන් පටන් ගමු. ඉතින් ඊට කලින් මම පොඩ්ඩක් රූෆ් එක කන්වර්ට් කරන් ඉන්නම්. ඉතින් ඔහොමම කැමරා එක පල්ලෙහාට ගෙනාවත් එහෙම ඔයගොල්ලන්ට පේනවා මෙන්න මෙතන මේ තියෙන මේ පාර්ට් එක. ඉතින් අපි මේක පල්ලෙහාට කරන් ඉද්දි වාහනය අපිට මෙන්න මේ විදිහට කන්වර්ට් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් පිටිපස්සේ තමයි මෙහෙම ඉස්සරහට එනවා. ඉතින් ඒකත් බොහොම ලස්සන විදිහට අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මහා ලොකු කාලයක් යන සාමාන්‍යයෙන් තප්පර 10ක් 15ක් වගේ කොහොම පොඩි කාලයක් තමයි අපිට වාහනේ තියෙන්නේ. ඉතින් ගියයින් පස්සේ අපිට සම්පූර්ණයෙන්ම වාහනය අර නෝමල්
කූපේ කාර් එකක් විදියට තමයි අපිට බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් අර එළියේ තිබ්බ සද්දබද්ද ඔක්කොම ටික ලස්සන ඉසොලේට් වෙනවා. ඉතින් දැන් වම් පේජ් උඩ අරලා තියෙන. ඉතින් ඒ හින්දා සමහර විට ඕගොල්ලන්ට පුංචි සද්දයක් එළියෙන් නම් සමහර විට ඇහෙනවා ඇති. ඉතින් මම ඒත් එක්කම සුපුරුදු පරිදි දකුණු පැත්තෙන් කතා කරන්න පටන් ගන්නම්. ඉතින් වාහනය ගොඩක් තැන්වල අපිට සින්තටික් ලෙදර් සහ ලෙදර් සීට්ස් තමයි අපිට බලා ගන්න හම්බ වෙලා තියෙන්නේ. ඉතින් රෙඩ් මික්ස් වෙලා තියෙනවා, බ්ලැක් කලර් එක තියෙනවා. මේ වගේ ගානිෂ් සිල්වර් මෙටල් එක බලා ගන්න පුළුවන්. ක්‍රෝම් සිල්වර් බලා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ ගොඩක් දේවල් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් බොහොම සරලයි. අපිට ඉලෙක්ට්‍රික් සීට්ස් එමුණ මේ ස්පෙસિෆික් කාර් එකේ හම්බ වෙලා නැහැ. ඉතින් අපිට ඒකට හරියන මැනුවල් රෙස්පොන්ස් තමයි සීට් එකෙන් හම්බෙන්නේ. ඊට අමතරව ලොක් අන්ලොක් බටන්ස් ටික බලන්න පුළුවන්, ක්‍රෝම් ඩෝර් හැන්ඩල්ස් බලා ගන්න පුළුවන්, පවර් වින්ඩෝ සහ පවර් මිරර් අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් වාහනය මර්සිඩීස් ඒ කාලේ වාහනවල ආපු විදිහේ නෝමල් කී එකක්, ඒ කියන්නේ අපි යතුරු දාලා කරගන්න එක නෙවෙයි, ස්මාර්ට් කී එක තමයි. හැබැයි ස්මාර්ට් කී එකම තමයි යතුරු දාලා ඉන්න ඕනේ. ඉතින් ඊට අමතරව යුරෝපියන් වාහන ගොඩක වගේ අපේ ලයිට් එක කන්ට්‍රෝල් කරගන්න පුළුවන්, ඒ පැනල් එක බලා ගන්න පුළුවන්. ඉතින් ඒත් එක්කම AC ලූවර්ස් 4ක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ AC ලූවර්ස් අර අනිත් ඒවලට ටිකක් හයිලයිට් වෙන විදිහට මේ ක්‍රෝම් විදිහට තමයි තියෙන්නේ. ඒ වගේම ඒවා මේ ටර්බයින්ස් විදිහට තමයි තියෙන්නේ. ඉතින් ඔයා කැමති විදිහකට ඒක මෙන්න මේ වගේ ඇඩ්ජස්ට් කරගැනීමේ හැකියාවක් අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම ස්ටියරින් වීල් එකට ආවහම අපිට ඩුවල් මල්ටි ෆන්ක්ෂන් ස්ටියරින් වීල් එකක් හම්බෙලා තියෙනවා. ඉතින් අපේ මීඩියා කන්ට්‍රෝල් කරගන්න ඕනේ ඒවා ටික, ඒකට අදාළ කන්ට්‍රෝලර්ස් ටික දකුණු පැත්තේ සහ වොයිස් කන්ට්‍රෝල් අපිට හම්බෙලා තියෙනවා දකුණු පැත්තෙන්. වගේම වම් පැත්තෙන් අපි මෙන්න මෙතන මැප් ද ස්ක්‍රීන් එකට අවශ්‍ය කරන ඕන විදිහේ ඒ ඩීටේල්ස් ටික අපිට බලා ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් අපිට මෙන්න මේ වගේ ෆ්ලැට් බොටම් ස්ටියරින් වීල් එකක් තමයි හම්බෙන්නේ. ඒත් එක්කම ගේජස් දෙකක් හම්බ වෙනවා. වම් පැත්තෙන් ස්පීඩෝමීටර් එකෙන් ඉතින් අපිට 239 කිලෝමීටර්ස් පර් වගේ ටොප් ස්පීඩ් එක ලබා ගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම දකුණු පැත්තේ රෙඩ් මීටර් එක සහ කූලන්ට් වල හීට් එක පෙන්වන එක තියෙනවා. මැද්දෙන් තා පුංචි ස්ක්‍රීන් එකක් තියෙනවා. ඉතින් normal 2 color screen එකක් තමයි අපිට හම්බෙන්නේ. ඉතින් මොකද 2011 වාහනකින් ඒ කාලේ ගැලපෙන විදිහේ ටෙක්නොලොජි එකක් තමයි අපිට වාහනේ බලන්න පුළුවන් එන්නේ. හැබැයි ඒකෙන් අපිට මෙන්න මේ අපේ ඉන්ෆෝටේන්මන්ට් සිස්ටම් එකට අදාළ කරන විදිහේ සෑම දෙයක්ම අපිට ඒකනොත් බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් සුපුරුදු පරිදි ගොඩක් අලුතින් එන Mercedes Benz වල ගියර් ලීව් එක එන්නේ මෙතනින් තව ලීව් එකක් විතර. හැබැයි මේකේ එහෙම නැහැ. cruise control ලීව් එක තියෙනවා. වයිප් එකටයි සිග්නල් ලයිට්ස් වලටයි මෙන්න මේ ලීව් එක තියෙනවා. ඊට අමතරව මෙන්න මේ වගේ ගියර් නොබ් එකක් තමයි අපිට මෙන්න මෙතනින් මේ විදිහට බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. මම එතනට එන්න කලින් ඉතින් අපිට මෙන්න මේ වගේ තරමක් කුඩා ස්ක්‍රීන් එකක් තමයි බලා ගන්න හම්බෙන්නේ. ඉතින් අපිට මේක මෙතනින් ඔන් කරාම ඒක Mercedes Benz logo එක ඇවිල්ලා ඒ විදිහටම අපිට ඒක බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඊට අමතරව පල්ලෙහාට ආවයින් පස්සේ අපිට මෙන්න මේ වගේ ඒ දවස්වල ඒගොල්ලෝගේ ඉන්ෆෝටේන්මන්ට් සිස්ටම් එක නැත්නම් ඒගොල්ලෝගේ ඒ කන්ට්‍රෝලර්ස් ටික තමයි අපිට මෙන්න මේ වගේ නම්බර් පෑඩ් එක බලා ගන්න පුළුවන් සහ මෙන්න මේ වලට අදාළ වෙන විදිහේ ඒ කන්ට්‍රෝලර්ස් ටික ඒ විදිහටම බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඒ වගේම මෙන්න මෙතනින් අපිට මේ වගේ CD play එකක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව traction off button එකයි hazard light එකයි ඒ buttons ටික බලන්න පුළුවන්. ඉතින් මේ ගොඩක් ඒවලට සමහර ඒවලට options ඇවිල්ලා තියෙනවා, සමහර වල options නැහැ. ඒ වගේ තමයි තියෙන්නේ. ඉතින් ඊට අමතරව අපිට සිංගල් ක්ලයිමේට් කන්ට්‍රෝල් එක තමයි හම්බෙන්නේ. ඉතින් මොකද මේ වගේ වාහනයක ලොකු ප්‍රශ්නයක් එහෙම එන්නේ නැහැ. කූල් කරගන්නවත් එහෙම දේවල් ඉන්න අපිට ඉතින් මේකේ බ්ලෝවර් ස්පීඩ් එක මේ පැත්තෙන් හදා ගන්න පුළුවන්. ඊට අමතරව ටෙම්පරේචර් එක මෙන්න මේ පැත්තෙන් බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව අපිට මෙන්න මේ වගේ තමයි ගියර් ලීව් එක හම්බෙන්නේ. ඒකත් අපින්න මේ තියෙන විදිහ පොඩ්ඩක් වෙනස්. ඒක මෙන්න මේ පැත්තෙන් පේනවා වගේ ටිකක් අර අමුතු විදිහකට තමයි තියෙන්නේ. ඉතින් මේක P එකෙන් නම් R එකට මෙහෙම ඇවිල්ලා ඊට පස්සේ චුට්ටක් ඇවිල්ලා N එකෙන් පල්ලෙහාට D එක එකපාරට යනවා. ඊට අමතරව අපේ ඩ්‍රයිවිං මොඩ්ස් දෙකක් හම්බෙලා තියෙනවා. E සහ S economical සහ sport කියන එක. ඉතින් ඒක අපිට ඒ විදිහට දාගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ knob එකත් අපිට ඒ විදිහට බලා ගන්න පුළුවන්. මේකෙන් බැක් වන්න පුළුවන්. ඉතින් මේ දෙක අපිට සම්පූර්ණයෙන්ම අපේ ඉන්ෆෝටේන්මන්ට් සිස්ටම් එකට අදාළ විදිහට තමයි තියෙන්නේ. ඊට අමතරව වාහනේ කන්වර්ට් කරගන්න ඒ බටන්ස් දෙක මෙන්න මෙතනින් මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ස්ටෝරේජ් වලට ආවහම අපිට මෙන්න මෙතනින් මෙන්න මේ වගේ චූටි ඒරියා එකක් බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඊට අමතරව මෙන්න මෙතනින් මේ වගේ ඒරියා එකක් පුළුවන්. ඊට අමතරව ලොකුවටම කියලා අපිට එහෙම ලොකු ස්ටෝරේජ් ඒරියා හම්බෙන්නේ නැහැ. ඉතින් ඔන්න ඔය ටික තමයි අපිට බේසිකලි හම්බෙන්නේ. ඊට අමතරව මෙන්න මේ වගේ තරමකින් ඕකේ වෙලා තියෙන කැබි හෝල්ඩ් එකක් මෙන්න මේ වගේ විදිහට හම්බ වෙලා තියෙනවා. මෙන්න මේ වගේ තවත් ස්ටෝරේජ් ඒරියා එකක් තියෙනවා. ඉතින් මේවා ස්පෝර්ට් කාර් එකක්. මේවා ඉතින් මේ වගේ වාහනවල ගොඩාක් වෙලාවට ඒ වගේ ලොකුවටම මේ ස්ටෝරේජ් ඒරියාස් මොන වගේද ඒ වගේ දේවල් ගැන වැඩි කතා කරන්නේ නැහැ සහ බලාපොරොත්තු වෙන්නේ අපි නැහැ. ඉතින් සීටින් පොසිෂන් එකට ආවහම සෑහෙන හොඳ ලෙග් ස්පේස් එකක් තියෙනවා. ඉතින් මම දැන් කන්වර්ට් කරලා තින්නේ. ඉතින් සාමාන්‍ය ඇවරේජ් පුද්ගලයෙක්ට බොහොම හොඳ හෙඩ් රූම් එකක් බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් අර බකට් සීට්ස් වගේ තමයි තියෙන්නේ. ඉතින් ඒ හින්දා අපි අර බොඩි රෝල් එක සෑහෙන දුරකට අඩු කරගැනීමේ හැකියාවක් අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින්
ඔන්න ඔය ටික තමයි බේසිකලිම අපිට කතා කරන්න තියෙන්නේ. වාහනේ ඉතින් වාහනයට ගැලපෙන විදිහේ හොඳ සවුන්ඩ් සිස්ටම් එකක් තියෙනවා. ඉතින් අපිට ඒ වගේ දේවල් තියෙන ඉතින් කන්වර්ට් කරන් යන වෙලාවටත් අපිට ඒ සවුන්ඩ් එක්ස්පීරියන්ස් එක ඉන්ටරප්ට් වෙන්නේ නැති වෙන විදිහට මෙන්න මෙතනොත් අපිට ස්පීකර් එකක් බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය ටික තමයි අපිට බේසිකලිම කතා කරන්න තියෙන්නේ. ඉතින් වීඩියෝ එක අපි එන්න යන කලින් අපි බලමු මේ වගේ ස්පෝර්ට් කාර් එකක ඩ්‍රයිවිං ප්ලෙෂර් එක මොන වගේද කියලා. හරි දැන් ඉතින් අපි වාහනේ නැත්නම් වීඩියෝ එකේ හොඳම කැලට ඇවිල්ලා තියෙන අපි බලමු මේ 1.8 ලීටර් turbo charged inline 4 engine එකකින් මේ comfortable yet sporty two door two seat roadster එකේ driving experience එක මොන වගේද කියලා ඉතින් මම කන්වර්ට්ම කරගත්තා මොකද නැත්නම් වෙන කොහොමද මේක පදින හොඳ විදිය ඉතින් අපිට normal විදියට D එකට දාගත්තා බොහොම සරල විදියට යන්න තියෙන්නේ අපිට කිසිම ප්‍රශ්නයක් නැතුව normal කායක අපි පදින normal typical Mercedes එක පදින විදිහටම අපිට මේ වාහනේ පැද ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් අපිට normal විදිහටම යන්න තමයි තියෙන්නේ. ඉතින් අපිට පොඩ්ඩි engine noise එකක් අපි convert කරන් යද්දි ඇහෙනවා. ඊට අමතරව නම් වෙන කිසිම ප්‍රශ්නයක් නැහැ. අපිට full chill එකේ normal අපේ අර evening drive එකක් යන විදිහට ලස්සනට අපිට යගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම හිතනවා ඔයාලා මම කියන එක ඇහෙන්නේ නැති කියලා මේ සමහර වෙලාවට මේ air flow එක පොඩ්ඩක් ඇතුළට ආවිලා mic එක distort වෙන්න පුළුවන් කමක් තියෙන හින්දා ඉතින් මම දැන් යන්නේ economic mode එකේ නැත්නම් eco mode එකේ ඉතින් බොහොම සරලව කිසිම සද්දයක් බද්දයක් නැතුව බොහොම ලස්සනට chill එකේ අපිට යගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අපේ view එක හොඳයි. අපිට අපේ mirrors ටික පොඩ්ඩක් පස්සට තියෙනවා. හැබැයි මම දැන් seat එක ඇත්තටම චුට්ටක් ඉස්සරහට කරගත්තා. ඉතින් ඒ අරෙන් අපිට කිසිම ප්‍රශ්නයක් නැතුව අපේ කිසිම අවුලක් නැතුව view point එක අපිට හම්බෙලා තියෙනවා. ඉතින් අපිට ඒ හින්දා වාහනය ඕනම තැනක ඕනම වෙලාවක ස්ටියර් කර ගැනීමේ ලස්සනට ස්ටියර් කර ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම වාහනේ සේෆ්ටි පැත්තට ආවම ඉතින් අපිට මේකේ ESP තියෙනවා, traction control තියෙනවා. ඒ සහ අනිත් අපි typical Mercedes වාහනයකින් බලාපොරොත්තු වෙන විදිහේ airbags ඇතුළුව අනිත් සියලුම සේෆ්ටි පැත්තෙන් වෙන්න ඕන දේවල් ටික අපිට මේ වාහනේ බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ගොඩාක් වෙලාවට පාර යනකොට ඉතින් attraction එක අනිවාර්යයෙන්ම හම්බෙන විදිහේ වාහනයක් තමයි මෙන්න මේ SLK 200 කියලා කියන්නේ. ඉතින් අපිට මේ වාහනේ යනකොට මාර chill එක අර chill කියන වචනේ මට හැමතිස්සෙම කියවෙනවා. මොකද මේ වාහනේ යනකොට ඇත්තටම මේ ඒ තියෙන කම්ෆර්ට් එක දැන් අර මේක ස්පෝර්ටි කාර් එකක් නේ. ස්පෝර්ටි කාර් එක වුණාම මේකේ තියෙන රිජිඩ් ගතිය, හાર્ඩ් ගතිය මේ වාහනේ අපිට ඇත්තටම බලාගෙන හම්බෙන්නේ බොහොම soft steering wheel එකක් අපිට හම්බ වෙලා තියෙනවා. ඒත් එක්කම අපිට බොහොම සරලව අපිට කැමති විදිහට වාහනය මේන්ටේන් කර ගැනීමේ හැකියාවක් අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් අපි ඉස්සරහින් බලමු වාහනේ U-turn එක ගන්න නැත්නම් අපේ වාහනේ turning radius එක මොන වගේද කියලා. ඉතින් සාමාන්‍යයෙන් අර SLK නැත්නම් මේ SLC කියන මෙන්න මේ කැටගරි එකට ආවම මේක මේ short light weight wheelbase light weight සහ පොඩි wheelbase එකක් තියෙන එකෙන් තමයි ඒ ගැන කතා වෙන්නේ. ඉතින් ඒ කියන්නේ වාහනේ ටක් ගාලා අපිට U-turn එකක් නැත්නම් turning radius එක උනත් අපිට ඉක්මනට ගන්න පුළුවන් වෙන්න ඕනේ. ඉතින් අපි ඒක try කරලා බලමු. ඉතින් U-turn එක ගහන්න වැඩි නැතුව බොහොම සරලව අපිට ගන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් මේ පැත්තට කරලා මේ පැත්තට කරවලට යන්නේ නැතුව ඇත්තට මට යන්න පුළුවන් වුණා. ඉතින් මම එහෙමම ස්පෝර්ට් එකට දාන්න ස්පෝර්ට් එකට දාපු ගමන් ඔයාලට පොඩ්ඩක් තේරෙනවා ලොකුවටම නෙමෙයි. හැබැයි ඔයාගේ ඇක්සලරේට් කරනකොට මම ඔයාලට පොඩ්ඩක් ඒක වැඩිපුර තේරෙනවා. ඉතින් ඔයා D එකට දාලා ඔයාට මේ Triptonic එකෙන් අපිට 7 speed හම්බෙලා තියෙනවා. මේක මේ මෙහෙට කරාම මයිනස් එකට සහ මෙහෙට කරාම ප්ලස් විදියට අපිට බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් අපි දැම්මයින් පස්සේ අවශ්‍ය වුණාම කිසිම ප්‍රශ්න නැතුව ටක් ගාලා පස්සට විසික් වෙලා හොඳට යා ගැනීම හැකියාවක් තියෙනවා. මම හිතනවා අනිවාර්යෙන් උල ගෙන හින්දා ඔයගොල්ලන්ට වාහනේ එන්ජින් සද්ද එහෙම නම් ටික ලොකුවට ඇහෙන්නේ නැති වෙයි. ඉතින් ඒ වුණාට අපිට ඒ වාහනේ මේ ස්පෝර්ටි කාර් එකේ ස්පෝර්ටි ෆීලින් එක ගන්න ඕන නම් මම දැන් යන්නේ සාමාන්‍ය පැයට කිලෝමීටර් 100ක් විතර වේගෙන්. කිසිම ප්‍රශ්නයක් නැතුව normal යන විදිහට වුණත් ඔයාට ඒක ලබා ගැනීමේ හැකියාවක් අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් ස්පෝර්ට් මෝඩ් එකට දැම්මම සාමාන්‍යයෙන් අර මේ ස්පෝර්ටික් වාහනයකින් බලා ගන්න පුළුවන් විදිහ ඒ හાર્ඩ් ගතිය, ඒ හැන්ඩ්ලින් ගතිය, ඒ ඔක්කොම අපිට ලස්සනට ඒ විදිහටම වාහනයෙන් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම වාහනය දන්නව මොන වෙලාවෙද ඩවුන් shift කරන්න ඕන, මොන වෙලාවෙද ඊළඟ ගියර් එකට දාන්න ඕන කියලා. ඉතින් මම drive කරන විදිහට අනුව එයා ඒක ලස්සනට adjust කරගෙන යා ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය ටික තමයි අපිට වාහනය mainlyම driving experience එක ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින්
ඔගොල්ලෝ දන්නවා රියසෙවනි අපි ඔයගොල්ලොත් එක්ක එකතු වෙලා ඉන්නේ අපිට මේ එදිනෙදා අපි පාරතොටේ දකින්න නෝමල් වාහන වගේම මේ වගේ ටිකක් අර අපිට හීනයක් වෙලා තියෙන මේ වගේ වාහනත් අරගෙනම ඇවිල්ලා ඕගොල්ලොන්ගේ හීන වලටත් පණක් දෙන්න බලගෙන තමයි නිපුල් දෙමින්දස් මම මගේ නිපුල් එක්ක channel එක සහ අපේ මේ රියසෙවනි channel එකත් එක්කම බලාපොරොත්තු වෙලා තියෙනවා. ඉතින් මේ වගේම තව වීඩියෝ එකකින් අපි ඉස්සරහට හම්බ වෙනක බලාපොරොත්තු වෙන ගමන් අපි අදට ගිහිල්ලා එන්න මේ ඕගොල්ලෝගේ වාහන සිහිනය සැබෑ කරන ලංකාවේ එකම සෙවන රියසෙවන සමගින් මම නිපුල් දෙමින්ද